ආයු බෝවන් පහෝගිය වැඩසටහනින් අපි කතා කළා දේශීය වාද්‍ය භාණ්ඩ ගැන. ඉතින් මං පොරොන්දු වුණා නැවතත් දේශීය වාද්‍ය භාණ්ඩ ගැන සහ වාදන රටා වාදන ශෛලීන් ගැන තවත් වැඩසටහනකින් කතා කරනවා කියලා. ඉතින් අද මම සූදානම් වෙන්නේ ඒ ගැන වැඩි දුරටත් කතා කරන්න. නර්තන විෂය හදාරන පාසල් දූ දරුවන්ට විතරක් නෙවෙයි සංගීත විෂය හදාරන දරුවන්ටත් මේ වැඩසටහන ප්‍රයෝජනවත් වෙයි. මම මෙහෙම පටන් ගන්නම්. 32ක් තාලම් සූ 60ක් පමණ සෞදම් 21ක් සුරලින් ගැසූ 15 වන්දමානම් මෙහි සඳහන් වෙනවා 216ක් පමණ වාද්‍ය භාණ්ඩ ගැන. බෞද්ධාගමික වටපිටාවකින් තමයි මේ සියලුම දේවල් අපිට අරගෙන අවිල්ලා තියෙන්නේ. උඩ රට බෙරේ පහත රට බෙරේ ආදී මේ බෙර වර්ගවලදී මේවා වාදනය කිරීමට ප්‍රථම සාම්ප්‍රදායික ශිල්පීන් විසින් ගායනු ලබන ගද්‍ය පද්‍ය සාහිත්‍යයෙන් අපිට මේ වඩාත් පැහැදිලි කර දක්වන්නට පුළුවන්. සහ පහත රට බෙරයේදී මඟුල් බෙර වාදනයේ ප්‍රථම ඇතම් ආගමික අවස්ථාවන්හි වාදනයේ ප්‍රථම ගායනය කරනු ලබන එම පද්‍යයෙන් ඔබට පැහැදිලි වෙන්න ඇති බුදු පියාණන් වහන්සේගේ එහෙම නැත්නම් බෝධිසත්වයන් වහන්සේගේ බුද්ධත්වයේ සිදු වූ දින මේ බෙර උපත සිදු වුණයි කියලා මෙම ජන සාහිත්‍යයේ කියවෙන බව. ඒ වගේම උඩැක්කිය කියන භාණ්ඩය ගත්තාම එහි උපත එහෙම නැත්නම් උඩැක්කිය පිළිබඳව කියවෙන පද්‍ය සාහිත්‍ය ගද්‍ය සාහිත්‍යයේ මේවා කියවෙනවා. පෙර බෝධෝ මගුලට ගැසූ උඩැක්කිය ඒ බෝධෝ මගුලට ගැසූ උඩැක්කිය සතර වාරම් දේවි සෝම සාකිය ගුරුනි දේවන් මාට බුද්ධ උඩැකිය මගේ ගායනා කළේ උඩැක්කි කවියක්. මේ උඩැක්ක උපත එන කවියක්. උඩැක්ක හඳුන්වලා තියෙන්නේ මෙතෙන්දී බුද්ධ උඩැක්කිය කියලා. ඉතින් අතීතයේ මේ දේවල් රැකගෙන ඇවිල්ලා තියෙන්නේ බොහොම ගෞරවයෙන් මේ ජන සාහිත්‍යයේ බෞද්ධ ආගමික වටපිටාවත් එක්ක කියලා තමයි අපිට පේන්නේ. මේවා ලිඛිත මූලාස මගින් ඒ වගේම ගල්කටයම් චිත්‍ර විහාර ගුහා චිත්‍ර ආදී දේවල් වලින් අපට මූලාශ්‍රගත තොරතුරු වලින් සනාථ වෙනවා. ඒ වගේම වංශ කතා, මහා වංශය, බෝධි වංශය, දනදා වංශය ආදී වංශ කතා සාහිත්‍ය මෙන්ම සංදේශ කාව්‍ය වලත් සඳහන් වෙන බව අපි දන්නා කරුණ. වර්ගවල ශබ්ද ධ්වනිය නිපදව ගන්න කොහොමද කියලා අපි තීරණය කරන්නේ ඒ ඒ බෙරේට යොදා ගන්න හමෙන් හම් වර්ගයෙන්.
දැන් අපි බෙරයට යොදා ගන්නවා බෙර වර්ගවලට යොදා ගන්නවා හරක්හම එළුහම තලගොයිහම වඳුරුහම මේ ආදී වශයෙන් හම් යොදා ගන්නවා ඉතින් ඒ හම් වලින් තමයි හම් යොදන ආකාරයෙන් තමයි අපි තීරණය කරන්නේ ශබ්ද ධ්වනිය නිපදව ගන්න කොහොමද කියලා දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම පහත රට බෙරේ යක් බෙරේට අපි යොදන්නේ හරක් බොක්ක හරක් බොක්ක කියලා කියන්නේ හරකගේ ආමාශයෙන් ගන්න සෙවියක් ඒ වගේම අපි කතා කරන්න ඕනේ අනිවාර්යෙන් මේ දක්ෂ බෙරවාද්‍ය ශිල්පියෙක් වෙන්න කොහොමද කියලා එක පාරටම දක්ෂ බෙරවාද්‍ය ශිල්පියෙක් වෙන්න බෑ අපි ඒක දන්නවා තියෙනවා අපිට අභ්‍යාස ප්‍රගුණ කරන්න මූලික අභ්‍යාස නර්තනයේදී වගේම තමයි අපි ශ්‍රී ලාංකේය නර්තනය ගත්තත් ලෝක නර්තනය ගත්තත් අපි මූලික අභ්‍යාස අනිවාර්යෙන් ප්‍රගුණ කරන්නම ඕනේ ශිල්පීය දක්ෂතාවන් පෙන්වන්න නැත්නම් අපි වේදිකාවක හරි යම් කෙනෙකු හරි ඉස්සරහා අපි නර්තනයක් ඉදිරිපත් කරනකොට අපි කොච්චර ප්‍රොෆෙෂනල්ද කියලා කකුල තියන ආකාරයෙන් අත් ගන්න ආකාරයෙන් බලන ආකාරයෙන් ඇස් යන ආකාරයෙන් අපිට හිතා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ නර්තන විශේෂදී වගේම මේ වාදන විශේෂදී අනිවාර්යෙන් ශිල්පීය මට්ටමේ වාදන ශිල්පිනී ශිල්පියෙක් වෙන්න හෝ ශිල්පිනියෙක් වෙන්න අනිවාර්යෙන් මේ අභ්‍යාස ප්‍රගුණ කළ යුතුයි. මූලික සරඹ ප්‍රගුණ කළ යුතුමයි. ලය කියන්නේ රිද්මය කියන එකට ටෙම්පෝ එක රිද්ම් මේ ලය කොටස් තුනකට බෙදනවා බෙර වාදන ශෛලීන්ගේ වගේම නර්තන ශෛලීන්ගේ විලම්බ ලය මධ්‍ය ලය සහ ද්‍රුත ලයට මේ බෙර වාදන රටා ගුණ කරන්න පුළුවන් ඒ කියන්නේ සමගුණ දෙගුණ සිවුගුණ ආදී වශයෙන් තවත් කාරණයක් තමයි අපි කතා කළා අතීතයේදී මේ අපේ නර්තන රටාවන් පැවතුනේ ගුරුකුල ආශ්‍රිතව කියලා. ඒ වගේම තමයි වාදන රටාවනුත් පැවතුනේ ගුරුකුල ආශ්‍රිතව. ශිෂ්‍යයා ගුරුවරයා ළඟට ගිහිල්ලා තමයි ඒ කාලේ තමන්ගේ ඒ දේවල් හැදෑරුවේ. ඉතින් මේ ගුරුකුලවලට ආවේනික නර්තන ශෛලීන් වගේම වාදන ශෛලීනුත් අතීතයේ ඉඳන් පැවතගෙන එනවා. උඩරට බෙරේට අපි පාවිච්චි කරනවා ගැට බෙරේ කියන නම. ඒ වගේම මඟුල් බෙරේ කියලාත් පාවිච්චි කරනවා. ගැට බෙරේ කියන නම හැදිලා තියෙන්නේ උඩරට බෙරේ මැද පොඩි පුහුලක් වගේ ගැටයක් වගේ තියෙන නිසා. ඉතින් මේ බෙරවල හැඩය අනුවත් මේ නම යොදලා තියෙනවා. මඟුල් බෙරේ කියලාත් අපි ගැට බෙරේට පාවිච්චි කරනවා. Rang salamba ate
සරණා පත්තිනි සරණා අඩි තුඩි පන්ඩි පුර ජෙහෙනුක තත්තරි තාහක ජෙහ ජෙහ තා ගසමි පද පත්තිනි සුර සෞදම් දේශීය වාද්‍ය භාණ්ඩ ගැන ගොඩක් කරුණු ඔන්න අදිගෙන ගත්තා. ඊළඟ සතියේත් අපි බලාපොරොත්තු වෙනවා දේශීය වාද්‍ය භාණ්ඩ ගැන පුළුල් විදිහට තව තවත් කරුණු කාරණා කතා කරන්න. සංචලන වැඩසටහන නිර්මාණය වෙලා තියෙන්නෙම දේශීය අපිට ආවේනික සංස්කෘතිකමය වටිනාකම් වලින් යුක්ත දේවල් ඕගලන්ට අරගෙන එන්න ඒ වගේම දේශීය වශයෙන් විදේශීය වශයෙන් විශ්ලේෂණාත්මක ඒ වගේම ගවේෂණාත්මක කරුණු ඕගලන්ට ඉදිරිපත් කරන්න තමයි. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න අපේ නාලිකාව BNET TV ශ්‍රී ලංකා. නැවතත් හමුවෙමු ඉක්මනින්. ගිහිල්ලා එන්නම්.